ඉස්සෙල්ලාම කරන්න ඕන මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එකේ ඇප් එකක් තමයි තියෙන්නේ. ඔයා එතනින් ගිහලා ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ ඇප් එකේ නම තමයි Pixellab. ඔයාලට Play Store එකේ වුණත් Pixellab කියලා ටයිප් කරලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම තව ලින්ක් දෙකක් දාලා තියෙනවා. ඒ ලින්ක් දෙකම ගිහිල්ලා ඔයා ඉමේජ් එකක් තියෙනවා. අන්න ඒ ඉමේජ් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම තව එකක් තියෙනවා සයිට් එකක් යන්න ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න සිංහල ෆොන්ට්. ආඩ පුළුවන් ඒකත් එතනින් ගිහිල්ලා කැමති ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒ ටික ඔයා ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා දැන් අපි යමු වීඩියෝ එකට. ඊට පස්සේ කරන්න ඕන ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත ඇප් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. මෙන්න මේ විදිහට ඇප් එක ඕපන් වුණා නම් ඔයා ඊළඟට කරන්න ඕන මෙන්න මේ වගේ new text කියලා එකක් එයි. ඔයා මෙන්න මේක ඩිලීට් කරගන්න ඕන. ඒක කරන්න මෙහෙමයි. ඔයාට මෙතනින් මේ වගේ ඩිලීට් අයිකන් එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරලා මේක මෙතන ඩිලීට් කරගන්න. දැන් ඔයා කරන්න ඕන මෙන්න මේ හතරවෙනියට වගේ තියෙනවා ඔප්ෂන් එකක්. මෙන්න මේක from gallery. ඒක ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆයිල් මැනේජර් ඇප් එක ඕපන් වෙනවා. මෙතනින් ඔයාට කැමති ඉමේජ් එකක් දෙන්න පුළුවන්. මම මෙතනින් එක ඉමේජ් එකක් මෙන්න මේ විදිහට දෙනවා. මම ඩවුන්ලෝඩ් කරගත්ත ඩවුන්ලෝඩ් කියන ෆෝල්ඩර් එකේ තියෙන එක ඉමේජ් එකක් මම මෙන්න මේ විදිහට එකක් හදලා මෙන්න මේකේ සයිස් එක ඔයාට මෙතනින් හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම 1:1 මෙන්න මේ පළවෙනි එක දෙනවා. ඒක දීලා මෙන්න මේ විදිහට මේක ගානට මේ හරියෙන් වගේ තියාගෙන මේක හරි ලකුණු දෙනවා. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ තුන්වෙනි තියෙන ඔප්ෂන් එක ටච් කරන්න. මේ වගේ කොටුවක් වගේ තියෙන්නේ. ඒක ටච් කරලා මෙන්න මේ import කියන තැන ටච් කරගන්න. ඒක ටච් කරලා මම ඩවුන්ලෝඩ් කරගන්න කිව්වා PNG image එක මෙතෙන්ට ඇඩ් කරගන්න. මම පහළ description එකේ මෙන්න මේ image එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතෙන් ගිහලා මේ image එක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් ඔයා මෙන්න මේ විදිහට මේ පොඩි icon එකක් තියෙනවා මෙන්න මේ වගේ dot එකක් මේකෙන් ඇදලා මේක මෙන්න මේ විදිහට size එක වැඩි කරගන්න. එහෙම වැඩි කරගෙන මෙන්න මේ හරියෙන් වගේ තියාගෙන මෙන්න මේ විදිහට මෙන්න මේ පොත් දෙක වගේ icon එකක් තියෙන උඩින් නිකන් layer icon එකක්. ඔයා මේක ටච් කරලා මෙන්න මෙතනින් තියෙන lock icon එකක්. මෙන්න මේක ටච් කරන්න. දැන් ඔයා ආයිමත් මෙන්න මේ icon එක ටච් කරාට පස්සේ මේක මේ විදිහට lock වෙලා තියෙනවා. ඊළඟට ඔයා කරන්න ඕන මෙන්න මේ icon එක ටච් කරන්න අවසානට මේ අතරම තියෙනවා. ඒක ටච් කරලා මෙන්න මේ brightness කියන එකට යන්න. ඒකට ගිහිල්ලා මෙන්න මේක මේ විදිහට පොඩ්ඩක් අඩු කරගන්න. brightness ගතිය මෙන්න මේ විදිහට පොඩ්ඩක් අඩු කරගන්න. එහෙම අඩු කරගෙන මෙන්න මේ හරිය ලකුණ ටච් කරගන්න. දැන් ඔයා කරන්න ඕන මෙන්න මේ ෆොන්ට් අයිකන් එක ටච් කරගන්න. ඒ කියන්නේ මෙන්න මේ දෙවෙනියට අයිකන් එකක් තියෙනවා ඒ අකුරක වගේ. ඒක ටච් කරලා මෙන්න මේ ටෙක්ස්ට් කියන තැන ටච් කරලා එඩිට් කියන තැන ටච් කරගන්න. දැන් ඔයාට කැමති ඔයාට මෙන්න මේ පෝස්ට් එකට අදාළ මොනවා හරි කැමති දෙයක් ටයිප් කරගන්න පුළුවන්. මම මෙතන මෙන්න මේ විදිහට ඔයාට කැමති ටෙක්ස්ට් එකක් මෙන්න මේ විදිහට ටයිප් කරගෙන මෙන්න මේ OK අයිකන් එක ටච් කරගන්න. විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මේක හැදිලා තියෙනවා. දැන් ඔයා මේක පොඩ්ඩක් මේ විදිහට ඇදලා මේක ගානට හදා ගන්න. මම මෙන්න මේ විදිහට මේක හදා ගන්න. හරි. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ පැත්තට යන්න. මේ පැත්තට ගිහිල්ලා ඔයා මෙන්න මේ එලිජන් කියන තියෙනවා මෙන්න මේ වගේ එකක්. ඔයා මේ එලිජන් කියන එකට යන්න. ඒකට ගිහිල්ලා මේ මැද තියෙන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා මේ හරි ලකුණ ටච් කරගන්න. දැන් ඔයා මෙන්න මේ විදිහට මේ වගේ තැනකට එනවා. ඔයා මෙතනින් මෙන්න මේ ආයිමත් ෆොන්ට් කියන තැනට ටච් කරගන්න. මෙන්න මේ ෆොන්ට් කියන එක. ඒක ටච් කරලා මෙන්න මෙතනින් my font යන්න. එහෙම ගිහිල්ලා ඔයා මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයා මෙතනින් තෝරගන්න download කියන ෆෝල්ඩර් එක. ඒක තෝරගෙන ඔයාටම download කරගන්න කිව්ව ෆොන්ට් එක මෙතනට ඇඩ් කරගන්න. ඒක කරන්න මෙහෙම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට download කියන තැනට ආවට පස්සේ මෙන්න මේ වගේ සිංහල font alut.com කියලා එකක්. ඔයා මෙන්න මේක ටච් කරන්න. ඒක ටච් කරලා මේ add direct කියන එක ටච් කරලා ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් එක තෝරගන්න. ඉතින් මම මෙතනින් එක ෆොන්ට් එකක් තෝරගෙන මෙන්න මේ හරිය ලකුණු දෙනවා. ඒ කියන්නේ OK කියන එක. ඒක දීලා මම මේක පොඩ්ඩක් මෙන්න මේ විදිහට හදා ගන්නවා. දැන් ඔයා මේකේ ටෙක්ස්ට් එකේ සයිස් එක අඩු කරගන්න. ඒක කරන්නේ මෙහෙමයි. මෙන්න මේ සයිස් කියන එකට යන්න. ඒකට ගිහිල්ලා මේකේ සයිස් එක පොඩ්ඩක් අඩු කරගන්න. මම මෙතන පොඩ්ඩක් අඩු කරගන්නවා. හරි. දැන් ඔයා කරන්න ඕන ආයෙමත් මේ layer icon එක ටච් කරලා මෙන්න මේ image එක lock icon එක අයින් කරලා මේකේ size එක පොඩ්ඩක් ආයෙමත් වැඩි කරගෙන මේ හරියෙන් වගේ තියාගෙන මෙන්න මේ image අපි type කරපු text එක මෙතනට add කරගන්න. මම ඒකේ size එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. හරි. දැන් ඔයා කරන්න ඕනේ මේ පැත්තට යන්න. මේ පැත්තට ගිහිල්ලා මෙන්න මේ color කියන තැන ටච් කරන්න. මෙතනින් ඔයාට කැමති color එකක් දෙන්න පුළුවන්. මම මේ color එකම තියෙද්දි මේ පැත්තට යනවා. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ stock කියන තැන ටච් කරලා මෙන්න මේ OK කියන එක මෙන්න මේක enable කරගන්න. enable කරගෙන මෙන්න මෙතනට කළු පාට select කරගන්න. එහෙම select කරගෙන මෙන්න මේ stock width කියන එක දෙකට වගේ දාගෙන OK දෙන්න. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මෙන්න මේ අපේ මෙන්න මේ image එක තියෙන්නේ
මෙන්න මේක ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරලා මෙන්න මේ තුන්වෙනි ඔප්ෂන් එකේ තියෙන මේ පැත්තට යන්න. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් opacity කියලා එකක් තියෙනවා. ඔයා මෙන්න මේකේ opacity එක මෙන්න මේ විදිහට පොඩ්ඩක් අඩු කරගන්න 100ට 70ක් වගේ මේ විදිහට අඩු කරගෙන ඕකේ දෙන්න. හරි දැන් අපි මේක 190ක් හදාගෙන ඉවරයි. දැන් ඔයා කරන්න ඕන ආයෙමත් මෙන්න මේ අන්තිම icon එක ක්ලික් කරලා brightness කියන එකට යන්න. දැන් මේක brightness ගතිය තව ටිකක් අඩු කරගන්න. ඒ කියන්නේ ඔයාලට ගැළපෙන විදිහට අඩු කරගන්න. මෙන්න මේ ගානින් වගේ තියලා මේක හරිය ලකුණ දෙන්න. දැන් අපි මේ image එක හදාගෙන ඉවරයි. දැන් තියෙන මේක අපේ ෆෝන් එකට save කරගන්න එක. ඔයා කරන්න ඕන මෙන්න මේ icon එක touch කරන්න. ඒ කියන්නේ මෙතන උඩින් තියෙනවා save icon එකක්. ඒක touch කරාට පස්සේ මෙතනින් save as image කියලා එකක් තියෙනවා. ඔයා අන්න ඒක touch කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් quality කියලා එකක් තියෙනවා. ඒක අයිනේ මෙන්න මේ default කියන එක click කරලා මෙන්න මේ යටම තියෙන ultra කියන එක දාගන්න. ඒක දාගෙන මේ save to gallery කියන තැන touch කරගන්න. ඒක touch කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ gallery එකට මෙන්න මේක save වෙනවා. ඔයා ගිහින් බැලුවොත් ඔයාගේ ෆෝන් එකේ gallery වලට මෙන්න මේ විදිහට Pixellab කියන එකේ ෆෝල්ඩර් එකක් ඇති. අන්න ඒකට ගිහිල්ලා බලන්න. මෙන්න මේ විදිහට Pixellab කියන ෆෝල්ඩර් එකේ අපි හදාගත්ත image එක ලස්සනට මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාලට පුළුවන් මේක Facebook post එකක් විදිහට දාන්න. මේ වීඩියෝ එක මොකද හිතන්නේ ඔයාගේ අදහස් පහලින් comment කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඉතින් මේ වගේ ඉදිරියට මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක touch කරලා notification all දාගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකක් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.